අයිබෝවන් මගේ YouTube channel එකට ආව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයා දන්නවද වැහි දවසක වුණත් 80%ක් හිරු කිරණ අපේ හැම මත පතිත වෙනවා කියලා. ඒ කියන්නේ ඔයා බීච් එකට යනකොට හරි නැත්නම් පූල් එකට යනකොට හරි ට්‍රිප් එකක් යනකොට හරි විතරක් සන්ක්‍රීම් පාවිච්චි කරාම හරි කියලා දොයා හිතන්නේ. අනිත් එක තමයි සන්ක්‍රීම් එකක් ගෑවම කළු වෙන එක නවත්ත ගන්න පුළුවන් කියලා විතරද හිතන්නේ. එහෙනම් මේ වීඩියෝ එක දිගටම බලාගෙන ඉන්න. මුලින්ම කියන්න ඕන ඔයා අද නම් මගේ වීඩියෝ එකක් පළවෙනි වතාවට බලන්නේ සහ ඔයා හැමදාමත් ලස්සන තියෙන කැමති කෙනෙක් නම් මගේ channel එකට තාමත් subscribe වෙලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් දෙනෙක් හිතන් ඉන්නවනේ තද අවුවේ ඉන්නවා නම් විතරයි මේ sun cream එකක් ගන්න ඕනේ කියලා. ඒක එහෙම නෙවෙයි. වැහි දවසක වුණත් අපි ගේ ඇතුළේ හිටියත් 80%ක් හිරු කිරණ අපේ හැමට පතිත වෙනවා. UVA කිරණ සහ UVB කිරණ කියලා වර්ග දෙකක් තියෙනවා. මේ UVA කිරණ වලින් කරන්නේ අපිව ඒජින්, ඒ කියන්නේ අපේ වයසට යවන එක කොලජන් තට්ටුවට හානි කරලා හැම රැලි වුණාම අපේ වයස පේනවා. සහ UVB කිරණ වලින් කරන්නේ අපේ හැම පුලුස්සන එක. ඒ කියන්නේ අර ඔයගොල්ලෝ දන්නවනේ අවුවට ගියම් පිච්චෙනවා කියලා, කළු වෙනවා කියලා කියන්නේ. ඒ හැමට හැම පුලුස්සන එක තමයි කියන්නේ බර්නින් කියන එක තමයි UVB කිරණ වලින් සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා අවුවට යනකොට විතරක් නෙමෙයි අපේ මේ වයස පේන එකට ඒ වගේ ගොඩාක් හේතු වලටත් මේ ඉර එළිය බලපානවා. ඉතින් මම මෙච්චර කාලයක් කරපු හැම වීඩියෝ එකේම මේ කියන්නේ එක එක ප්‍රශ්න සම්බන්ධයෙන් මම එක එක වීඩියෝස් කරන්නේ. ඉතින් මේ හැම වීඩියෝ එකේම මට ඔයගොල්ලන්ට කියන්න උනා sun cream එකක් ගන්න කියලා. ඉතින් ඒ කියන්නේ ගොඩාක් ප්‍රශ්න වලට හේතුවක් වෙනවා අපි ඉර එළියට අපේ පියවි හැම නිරාවරණය කරන එක. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් ඉරේලියෙන් අපේ හැම පරිස්සම් කරගන්න ඕනේ. ඔයා එළියට ගියේ නැත්නම් වැහි දවසක් වුණත් ඒක පුරුද්දක් විදියට ජීවිතේ හැමදාම උදේට ස්කින් කෙයාර් රූටින් එක ඉවර කරද්දී sun cream එකක් ගාලා ඒක ඉවර කරන්න. අපි අනිවාර්යයෙන්ම sun cream එකක් පාවිච්චි කරන්න ඕනේ කියන ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. අපේ හැමේ ඇතිවන පිළිකා තත්ත්ව තියෙනවානේ. අපි කියන skin cancers කියලා. මේ skin cancers වලට ලොකුම හේතුවක් තමයි මේ UV කිරණ අපේ හැමට පතිත වෙන එක. ඒ කියන්නේ ඒක ලොකු හේතුවක් වෙනවා අපේ හැමට හැමේ කැන්සර්ස් ඇති වෙන්නේ. ඒ නිසා ඔය අනිවාර්යෙන් sun cream එකක් පාවිච්චි කරනවා නම් ඒ තත්ත්වයන් මග හැර ගන්න පුළුවන්. තව ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ ඉර එළියට පුළුවන් අපේ හැමට යටින් තියෙන කොලජන් තට්ටුවට හානි කරන්න. වීඩියෝස් කීපයකවත් කලින් කියලා තියෙනවා අපේ කොලජන් ලේයර් එක තියෙන්නේ හැමට යටින්. එතකොට ඒ කොලජන් ලේයර් එකට හානි වුණාම මේ ලේයර් එක ලස්සනට තිබ්බේ නැති වුණාම තමයි උඩින් තියෙන හැම රැලි වෙන්න බලන්නේ. අපේ වයසට වඩා වයස පෙන්වන්නත් මේ ඉර එළියට පියවි හැම නිරාවරණය වෙන එක හේතුවක් වෙන්න පුළුවන්. තව දෙයක් තමයි මේ අපේ හැමේ ඇතිවන ගොඩාක් ලප කැලැල් වල ප්‍රශ්න තියෙනවනේ. සමහර අය කියනවා අක්කේ මූණට වැඩි නලල කළුයි. එහෙම නැත්නම් බෙල්ල වටේ කළුයි, අත් කළුයි. එහෙම නැත්නම් ලප කැලැල් තියෙනවා. ඒවා හොඳ වෙන්නේ නැහැ. නැත්නම් pigmentation අර ලොකු පැල්ලම් වගේ එන්නේ. මෙලස්මා තියෙනවා. අර ඒ වගේ ගොඩාක් හේතු කියනවා. මේ හැමේ තියෙන මේ ගොඩාක් ලප කැලැල් වලට හේතුවක් වෙනවා sun cream එකක් පාවිච්චි නොකරන එක. ඉතින් එතකොට අපිට ඒ අර හැමේ ඇතිවන අවපැහැගැන්වීම, තනින් තන ලප එන එක, තනින් තන අඳුරු පාට වෙන එක අන්න ඒ දේවල් මග අර ගන්නත් පුළුවන් sun cream එකක් පාවිච්චි කරනවා නම්. සමහර අයට තවත් තියෙන ප්‍රශ්නයක් තමයි අනිත් අයට සාපේක්ෂව වැඩිපුර ඉර එළියට ගියාම වැඩිපුර හැම පිලිස්සෙන්න බලනවා. ඉතින් ඒ තත්ත්ව මග අර ගන්නත් පුළුවන් sun cream එකක් පාවිච්චි කරාම. දැන් අපි බලමුකෝ කොහොමද නිවැරදි විදිහට අපි sun cream එකක් තෝරගන්නේ කියලා. අපි ලංකාව වගේ රටක ඉන්නවා නම් අනිවාර්යෙන් හැමදාම දිනපතා පුරුද්දක් විදිහට sun cream එකක් පාවිච්චි කරන්න ගෙදර හිටියත් කමක් නැහැ. අපි අනිවාර්යෙන් තෝරගන්න ඕනේ SPF 30ට වැඩි sun cream එකක් තමයි. SPF කියලා කියන්නේ sun protection factor එක. ඒ කියන්නේ කොච්චර කාලයක් අපිව මේ cream එක විසින් අපේ හැම ආරක්ෂා කරනවාද ඉර එළියෙන් කියන එක තමයි මේ SPF කියන එකෙන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් SPF 30ට වැඩි ක්‍රීම් එකක් පාවිච්චි කරන්න. එතකොට පැය දෙකෙන් දෙකට වගේ ආලේප කරන්නත් පුළුවන්. මූණ හොදන්න ඕනේ නැහැ නැවත sun cream ආලේප කරනකොට. ඉතින් SPF එකක් කියන්නේ විනාඩි 20ක් අපිව ප්‍රොටෙක්ට් කරනවා. ඒක SPF එකක් තියෙනවා. ගණන් හද ඉන්න කලබල වෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ SPF 30ට වැඩි ක්‍රීම් එකක් පාවිච්චි කරන්න පුරුද්දක් විදිහට පැය දෙකෙන් දෙකට පුළුවන් තරම් උත්සාහ කරන්න. ඒක නැවත ආලේප කරන්න. ඉතින් ගෙදර ඉන්නවා නම් පැය දෙකෙන් දෙකටම අවශ්‍ය වෙන්නේත් නැති වෙයි. පැය 3න් 4න් වගේ වුණත් ඔයගොල්ලන්ට ඒක නැවත ආලේප කරන්න පුළුවන්.
මේ සන්ක්‍රීම් එක ගාපු ගමන් අපිට ගෙදරින් එළියට ගියාට ඒ ආරක්ෂාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක හැමට උරාගෙන හොඳ හැම පරිස්සම් කරගන්න පුළුවන් ලේයර් එකක් හැමේ හදාගන්න විනාඩි 20ක් 30ක් යනවා. ඒ නිසා අනිවාර්යෙන් ගෙදරින් එළියට යන විනාඩි 20කට 30කට විතර කලින් අපි සන්ක්‍රීම් එක ගන්න ඕනි කියන එකත් හොඳට මතක තියාගන්න. ඔයගොල්ලෝ බීච් එකට යනවා නම් පූල් එකට යනවා නම් එහෙම නැත්නම් විනෝදචාරිකාවක් වගේ යනවා නම් SPF 50ක් විතර තියෙන සන්ක්‍රීම් එකක් ගන්න. එතකොට ඕගොල්ලන්ට වැඩි වෙලාවක් ඒක තියාගන්න පුළුවන්. නැවත ඇප්ලයි කරන්න අපිට නිකන් ට්‍රිප් එකක් එන්න ගියාම අමතක වෙනවානේ. ඉතින් එහෙම නැතුව SPF 50ක් විතර තියෙන එකක් පාවිච්චි කරන්න. දැඩි ලෙස ඉර එළියට නිරාවරණය වෙනවා නම්. අද කාලේ ගන්න තියෙන ගොඩක් ප්‍රොඩක්ට්ස් වල තියෙනවා SPF මෙච්චරක් අන්තර්ගත වෙලා තියෙන පවුඩර්ස් වල තියෙන්න පුළුවන්. එක එක දේවල් වල මේකප් ප්‍රොඩක්ට්ස් වල අන්තර්ගත වෙලා තියෙන අන්තර්ගතයි කියලා ගහලා තියෙන්න පුළුවන් SPF මෙච්චරක ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා කියලා. ඉතින් ඒ වුණාට අපි කොහොමත් මේකප් එහෙම කරනකොට අපේ හැමේ හැමතැනම එක විදිහට ඕක ගාන්නේ නැහැනේ. පවුඩර් දානවා නම් ඒ අපිට අවශ්‍ය තැනට විතරනේ අපි පවුඩර් දාන්නේ. අර සන් ක්‍රීම් එකකින් ගන්න ප්‍රයෝජනේ අපිට මේකප් ප්‍රොඩක්ට් එක හරි වෙන දෙයක හරි තියෙන සන් ප්‍රොටෙක්ෂන් ෆැක්ටර් එකකින් ඒක ගන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන් සන් ක්‍රීම් එකක්ම පාවිච්චි කරන්න වග බලා ගන්න. අනිවාර්යෙන් ඕගොල්ලෝ මේ සන් ප්‍රොටෙක්ෂන් එකක් ගන්නකොට එහෙම නැත්නම් මේ සන් ක්‍රීම් එකක් ගන්නකොට waterproofද කියලා බලලා ගන්න. මොකද අපේ දාඩියට වගේ දිය වෙන ක්‍රීම් එකක් ගෑවහම අපිට ඒ අවශ්‍ය ප්‍රතිලාභය ගන්න බැහැනේ එකකින්. ඒ නිසා waterproofද කියලා බලලා ගන්න පුළුවන් නම් ඒක තවත් හොඳයි. ගොඩාක් දෙනෙක් මගෙන් අහලා තිබුණා අක්කි දැන් මේකප් දාගෙන එළියට ගියොත් අපි කොහොමද සන් ක්‍රීම් එක ආපහු ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඔයා මේකප් දාන කෙනෙක් නම් ඔයාට පුළුවන් ස්ප්‍රේ එකක් විදිහට තියෙන සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න. එතකොට ඒක සෙටිං ස්ප්‍රේ එක වගේ ස්ප්‍රේ කරන්නයි තියෙන්නේ. මූණට ගොඩාක් ලං කරලා ස්ප්‍රේ කරන්න එපා. එතකොට අර ගලාගෙන යන්න බලනවානේ. අර નિયમિત ප්‍රමාණයට ස්ප්‍රේ එක මූණෙන් ඈඩ් කරලා හරි විදිහට ස්ප්‍රේ කරාම ඔයාට මේකප් එකට උඩින් උනත් සන් ප්‍රොටෙක්ෂන් එක දාගන්න පුළුවන්. දැන් අපි බලමුකෝ අපේ ස්කින් ටයිප් එක අනුව අපි මොන විදිහේ සන් ප්‍රොටෙක්ෂන් එකක්ද තෝරගන්න ඕනි කියලා. ඔයාට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් නම් ඔයා ජෙල් ටයිප් එකේ තියෙන සන් ක්‍රීම් එකක් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. එතකොට තවත් මූණ ඔයිලි වෙන්න බලන්නේ නැහැ. ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට පුළුවන් ලේසියෙන්ම හොඳ ක්‍රීම් එකක් විදිහට නිකන් හොඳ ඒ කියන්නේ හොඳ ඝනකමට තියෙන සන් ක්‍රීම් එකක් ගන්න පුළුවන්. normal skin එකක් තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් combination skin එකක් තියෙන කෙනෙක් නම් lotions විදිහට වගේ තියෙන sun cream එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලන්ට ඕනේ type එකක sun cream එකක් පාවිච්චි කරාට ප්‍රශ්නයක් නැහැ. තව acne prone skin එකක් තියෙනවා නම් ඔයාට ඒ කියන්නේ මොනවාද කුරුලෑ තත්ත්ව ඇති වෙච්ච හමක් තියෙනවා නම් ඔයා පුළුවන් නම් sun cream එකක් ගන්නකොට non comedogenic කියලා ගහලා තියෙන sun cream එකක් ගන්න. ඒ කියන්නේ ඒ sun cream එක විසින් ඔයාගේ හැමේ තියෙන සිදුරු pores කියලා කියන්නේ pores block වෙන්නේ නැහැ. ඒ block වෙන්නේ නැහැ කියන්නේ ඔයාගේ අර cream එක ගෑවා කියලා ඔයාගේ හැමේ ආපහු acne තත්ත්ව ඇති වෙන්නේ නැහැ. ගන් ඔයාගේ හැම sensitive skin එකක් නම් වගේ එහෙම නැත්නම් අර විදිහට මොනවාද pimple තත්ත්ව තියෙනවා නම් acne තත්ත්ව තියෙනවා නම් ඔයාට පොඩි ළමයිට හදපු sun cream එකක් උනත් පාවිච්චි කරන්න. Aveeno එකේ SPF 50+ කියලා sun cream එකක් තියෙනවා. අර පොඩි බබාලට අන්න ඒ වගේ එකක් උනත් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් sensitive skin එකක් නම් ඔයාට තියෙන්නේ. දැන් ඔය ටිකක් ඝනකමින් වැඩි sun cream එකක් ගෑවම සුදු පාටයිනේ cream එක ගෑවහම නිකන් වෙනම පේනවනේ. අපි මොන හරි ගාලා වගේ කියලා අර අපිට ගැලපෙන්නේ නැති ෆවුන්ඩේෂන් එකක් ගෑවුවා වගේ ප්‍රශ්න තියෙනවානේ ලංකාවේ අයට. ඉතින් ඒ වගේ තලෙලු කෙනෙක්ට එහෙම නැත්නම් දුඹුරු පාට හමක් තියෙන කෙනෙක්ට පුළුවන් ක්‍රීමි ගතිය අඩු. ඒ කියන්නේ අර මම කලිනුත් කිව්වේ ලෝෂන් එකක් වගේ තියෙන. ඒ කියන්නේ ටිකක් දියාරු ගතියට තියෙන sun protection එකක් පාවිච්චි කරන්න. වෙළඳපොලේ අද ගොඩාක් තියෙනවා ගන්න හොඳ sun cream. Jovis එකේ තියෙනවා, Miniso එකේ තියෙනවා, Forever එකේ තියෙනවා. එතකොට Nivea එකේ ගන්න පුළුවන්. Banana boat කියලා එකක් තියෙනවා. තව Aroma Magic එකේ තියෙනවා gel type sun cream එකක්. Vaseline එකේ තව ගන්න තියෙනවා. දැන් අලුතෙන් sun protection එකක් ඇවිල්ලා තියෙනවා. තව shadow කියලා brand එක gel type gel එකක් විදිහට තියෙන sun cream එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් brands වලින් ඔයගොල්ලන්ට sun cream ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ. ප්‍රධානම දේ තමයි මොනවාද? SPF 30ට වැඩි වෙන්න ඕනේ. සහ ඒ තමන්ගේ හැමට ගැලපෙන්න තෝරගන්න අර මං කලින් කිව්ව කරුණු සලකලා බලලා මගේ හැමට ගැලපෙන්නේ මොන type එකේ sun cream එකක්ද කියලා හිතන්න. සහ පුරුද්දක් විදිහට අනිවාර්යෙන් මේක නම් ගන්නම ඕනේ. ඔයගොල්ලෝගේ හැම පරිස්සම් කරගන්න ඕනේ නම්.
ගොඩක් දෙනෙක් කියන අක්කි මේ ක්‍රීම් එක හරියන්නේ නැහැ. මම මේ සන් ක්‍රීම් එක පාවිච්චි කරා ඒත් මම කළු වුණා. මේ අර සන් ක්‍රීම් එක පාවිච්චි කරා ඒක ගැවත් වැඩක් නැහැ. ඒත් කළු වුණා කියලා. මේ සන් ක්‍රීම් එකෙන් වෙන්නේ අපි කළු වෙන එක නවත්තන එක නෙවෙයි. අර මම කලින් කිව්වා වගේ UVA UVB කියලා කිරණ වර්ග දෙකක් එනවන් ප්‍රධාන වශයෙන්. ඉතින් ඒ වගේ ඒජින් ඒ කියන්නේ අපේ වයස පාට පේන එක සහ UVB වලින් සිද්ධ වෙන පිලිසුම් ගතිය තරමක් දුරට පාලනය කරන්න පුළුවන්. හැබැයි සම්පූර්ණයෙන් වක් කළු වෙන එක නවත්තන්න බෑ සන් ක්‍රීම් එකකට. ඒකට ඔය අනිවාර්යෙන් කුඩයක් හරි ෂෝල් එකක් හරි ස්කාර්ෆ් එකක් හරි අද්දිග ඇඳුම් හරි එහෙම මොනවා හරි හෙවණක් යට ඉන්න ඕනේ. එක්ක එහෙම පුළුවන් නම් try කරන්න. එහෙම නැතුව සන් ක්‍රීම් එකකින් කළු වෙන එක නවත්තන්න බෑ. ඊට වැඩි හැමට වෙන හානි නවත්ත ගන්න තමයි සන් ක්‍රීම් එකක් තියෙන්නේ. ඉතින් මම දැන් මේ කියපු කරුණු සලකලා බලද්දී ඔයගොල්ලන්ට තේරෙනවා ඇති කොච්චර වැදගත්ද අපි සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන එක කියලා. ඒක නොසලකාම හරපු දෙයක් නේ. අනිත් එක මේ ලංකාව වගේ ගොඩක් රස්නේ රටක. ඒ කියන්නේ හැමදාම එක විදිහට ඉරේලිය වැටෙන රටක් නේ. ඒ නිසා අනිවාර්යෙන් මේක හිතට අරගෙන සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න පටන් ගන්න මම මේ කියන නිසා විශ්වාස කරන්න ඔයාලට ටික දවසක් යනකොට වෙනසක් තේරෙයි අනිවාර්යෙන්. හැබැයි ඉදිරිය ඇති වෙන්න තියෙන හැම අවපැහැගැන්වීම නැත්නම් ලප කැලල් ඇතිවීම අඳුරු ගතිය ඇති වෙන එක අර ඒ වගේ රැලි වැටීම් වගේ දේවල් අපිට අනිවාර්යෙන් පාලනය කරගන්න පුළුවන්. දැනට තියෙන හැම ලප කැලල් වලට කරන්න දෙයක් නැහැ. ඒකට ඔයගොල්ලෝ වෙනම ප්‍රතිකාර කරන්න. ඊට අමතරව ඉදිරියට වෙන්න තියෙන දේවල් නවත්ත ගන්න පුළුවන් මේ හරි විදිහට සන් ක්‍රීම් එකක් පාවිච්චි කරොත්. මට මේ හැමේ ප්‍රශ්න කියලා කමෙන්ට් කරන මෙසේජ් කරන ගොඩක් දෙනෙක්ගෙන් අහුවම් මොකද සන් ක්‍රීම් එක ගන්න කියලා. ගොඩක් අය කියන්නේ පාවිච්චි කරන්නේ නැහැ කියලා. ඉතින් නොසලකා හරින්න එපා. අනිවාර්යෙන් මේකේ තියෙන වැදගත්කම තේරුම් අරගෙන සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න පටන් ගන්න. ඒක තමයි මට ඔයගොල්ලෝගෙන් ඉල්ලන්න තියෙන්නේ. මං හිතන ඔයගොල්ලොන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒකෙන් ප්‍රයෝජනය ගන්න. ඒකයි මට කියන්න ඕනේ. ඉතින් මගේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න, යාළුවන්වත් දැනුවත් කරන්න. ඒගොල්ලොන්ටත් කියන්න සන් ක්‍රීම් එක තියෙන වටිනාකම මොකද්ද කියලා. ඒගොල්ලොන්ටත් ලස්සනට ඉන්න පුළුවන් නේ. ඉතින් Facebook Instagram මාව තාමත් ෆලෝ කරලා නැත්නම් දැන්ම ෆලෝ කරන්න. ඔයාලට පුළුවන් ටයිටල් එක ළඟ ටච් කරපු ගමන් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන දාන විස්තරත් බලා ගන්න. ඉතින් එතනින් මගේ ලින්ක්ස් දෙකත් ගන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. එකෙන් ප්‍රයෝජනයක් ගන්න. ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් වැදගත් කාරණාත් එක්ක. ගොඩක් පරිස්සමින් ඉන්න. බොහොම ස්තුතියි.